ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා ලක්ෂාන් ටෙක් YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියන්නේ ඔයාලා කලින් දැක්කා වගේ මේ දවස්වල TikTok trending මේ වගේ venom videos කොහොමද හදාගන්නේ කියන එක ගැන. ඉතින් ඉස්සරහටත් මේ වගේ TikTok trending videos හදාගන්නේ කොහොමද කියලා දැනගන්න පහළ තියෙන subscribe button එක press කරලා දැම්ම channel එකත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. හරි ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව ඉක්මනටම යමු වීඩියෝ එකට. ඔයාගේ ඩයලොග් සිම් එකට free 2GB anytime data දිනා ගන්න කැමතිද? එහෙනම් පහළ තියෙන link එකෙන් ගිහින් දැම්ම register වෙන්න. register වුණ ගමන් ඔයාගේ ඩයලොග් සිම් එකටම free data දිනා ගන්න පුළුවන්. මේ app එකේ තියෙන games play කරලා ඔයාට දවසින් දවස free data දිනා ගන්න පුළුවන්. ඉතින් තවත් මොනවද බලාගෙන ඉන්නේ? පහළ link එකෙන් ගිහින් දැම්ම register වෙන්න. හරි ඉතින් මේ වැඩේ මුලින්ම කරන්න මෙන්න මේ වගේ වීඩියෝ ක්ලිප් එකක් ඔයාගේ හරි එහෙමත් නැත්නම් වෙන කෙනෙක්ගේ හරි ක්ලිප් එකක් මෙන්න මේ විදිහට අරගන්න. වීඩියෝ එකක් අරගත්තට පස්සේ ඒ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න කොතෙන්දද වෙනම විදිහට කන්වර්ට් වෙන්න ඕනේ කියලා. දැන් මම සිලෙක්ට් කරගෙන තියෙන වීඩියෝ එකේ නම් මෙන්න මේ අන්තිම හරිය තමයි මෙන්න මේ මිනිස්සයා වෙනම කෙනෙක් විදිහට කන්වර්ට් වෙන්න ඕනේ. හරි ඉතින් අපිට කරන්න තියෙන්නේ වීඩියෝ එකේ ඉන්න මිනිස්සයා වෙනම කෙනෙක් විදිහට කන්වර්ට් වෙන්න ඕන තැන මෙන්න මේ විදිහට නවත්ත ගන්න එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගන්න. ස්ක්‍රීන්ෂොට් එකක් අරගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන මෙන්න මේ Chrome browser එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ Google එකේ සර්ච් කරගන්න pixverse AI කියලා. ඒ විදිහට සර්ච් කරගත්තට පස්සේ උඩින්ම මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. මේ වෙබ්සයිට් එකේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් ඔයා මේ උඩ දකුණු පැත්තේ තියෙන try pixverse කියන මෙන්න මේ බටන් එක දෙන්න. ඒක දුන්නට පස්සේ මෙන්න මේ වගේ login interface එකකට තමයි එන්නේ. මෙතනින් මේ sign in with Google කියන option එක උඩ touch කරන්න. touch කරාට පස්සේ මේ විදිහට ඔයාගේ phone එකේ තියෙන Google account එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. එතනින් ඔයාලට කැමති Gmail එකක් select කරගන්න. select කරගත්තට පස්සේ මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා මේ විදිහට continue කියන එක දෙන්න. ඒක දුන්නට පස්සේ මෙන්න මේ වගේ interface එකකට තමයි ඔයා එන්නේ. මෙතන පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් image කියලා එකක්. ඔයා මෙන්න මේක උඩ touch කරන්න. මේක උඩ ටච් කරාට පස්සේ මේ විදිහට ඔයාට පුළුවන් ඔයාට කැමති ඉමේජ් එකක් මෙතනින් අප්ලෝඩ් කරගන්න. හරි ඉතින් මෙතනින් අපි අප්ලෝඩ් කරගන්න ඕනේ ඉස්සෙල්ලා අපි වීඩියෝ එකේ අරගත්ත ස්ක්‍රීන්ෂොට් එක. හරි ඉතින් ඒක අප්ලෝඩ් කරගත්තට පස්සේ ඊට පහලින් මෙන්න මේ වගේ ඉෆෙක්ට් කියලා එකක් අපිට බලා ගන්න පුළුවන්. අපි කරන්න ඕනේ මෙන්න මේක උඩ ටච් කරන එක. ඒ විදිහට ටච් කරාට පස්සේ මේ වගේ ඉෆෙක්ට් කිහිපයක්ම අපිට බලා ගන්න පුළුවන්. මේ ඉෆෙක්ට් වලින් අපි දෙන්න ඕනේ මෙන්න මේ වියා වෙනම් කියන මෙන්න මේ ඉෆෙක්ට් එක. හරි ඉතින් ඒක දුන්නට පස්සේ මෙන්න මෙතනින් ඒ ඉෆෙක්ට් එක ඇඩ් වෙනවා. හරි ඉතින් මේ විදිහට ඉෆෙක්ට් එක ඇඩ් කරගත්තට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මේ පහළ තියෙන create කියන බටන් එක දෙන එක. ඒක දුන්නට පස්සේ මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක ජෙනරේට් වෙන්න පටන් ගන්නවා. හරි ඉතින් මේ pixverse AI එකේ අපි account එකක් create කරගත්තට පස්සේ අපිට free credit 100ක් හම්බ වෙනවා. ඉතින් අපි වීඩියෝ එකක් ජෙනරේට් කරගද්දි credit 30ක් අයින් වෙනවා. අපිට එක account එකකින් දවසට වීඩියෝස් 3ක් වගේ හදාගන්න පුළුවන්. ඒ වගේම ක්‍රෙඩිට් ඉවර වුණාට පස්සේ දවසින් දවස ක්‍රෙඩිට් 10 එකතු වෙනවා. ඉතින් මේ විදිහට ක්‍රෙඩිට් 10 එකතු කරලා ඔයාලට පුළුවන් තවත් පස්සේ දවසක වීඩියෝස් හදාගන්න. හරි ඉතින් වීඩියෝ එකක් ජෙනරේට් වෙලා ඉවර වෙන්න විනාඩි 2-3ක් යනවා. මේ විදිහට මගේ වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවරයි. මේ විදිහට ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් මේක මෙතනම බලන්න. මේක ඩවුන්ලෝඩ් කරගන්න අපිට පුළුවන් මේ පහළ තියෙන ඩවුන්ලෝඩ් කියන බටන් එක දෙන්න. හැබැයි ඔයා මේක ෆෝන් එකෙන් කරනවා නම් ඔයාට මේක ඩවුන්ලෝඩ් බටන් එක දීලා ඩවුන්ලෝඩ් කරගන්න බෑ. ඔයා මේක ෆෝන් එකෙන් කරනවා නම් වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවර වුණාට පස්සේ Chrome එකේ උඩ තියෙන මෙන්න මේ ඩොට් තුන උඩ ටච් කරන්න. ටච් කරලා පහළට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඩෙස්ක්ටොප් සයිට් කියලා එකක්. ඔයා මෙන්න මේක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට කම්පියුටර් ස්ක්‍රීන් එක වගේ තමයි මේ වෙබ්සයිට් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් දැන් අපිට පුළුවන් මේ පහළ තියෙන ඩවුන්ලෝඩ් කියන බටන් එක උඩ ටච් කරන්න. හරි ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙනවා. හරි ඉතින් ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් මේ විදිහට pixverse AI එක පාවිච්චි කරලා අපි හදාගත්තේ අර වීඩියෝ එකේ හිටපු මිනිස්සයා වෙනම කෙනෙක් විදිහට කන්වර්ට් වෙන කොටස. හරි ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ අපි කැමති වීඩියෝ එඩිටර් එකක් ඕපන් කරලා CapCut වෙන්න පුළුවන්, InShot වෙන්න පුළුවන් මේ කැමති වීඩියෝ එඩිටර් එකක් ඕපන් කරලා පළවෙනියට ඔයාගේ ඔරිජිනල් වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරලා දෙවෙනියට අපි pixverse AI එකෙන් හදාගත්ත වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා එඩිට් එකට ඇඩ් කරගන්න. එඩිට් එකට ඇඩ් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් අවශ්‍ය තැන් වලින් කපලා අවශ්‍ය නැති තැන් අයින් කරලා අවශ්‍ය voice effect වගේ දේවල් දාලා මේක ලස්සනට හදාගන්න. වීඩියෝ එක හරියට හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් මේක සේව් කරගන්න. සේව් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ.
හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ දවස්වල TikTok trending මෙන්න මේ venom වීඩියෝ එක හදාගන්නේ. ඉතින් ඉස්සරහටත් මේ වගේ TikTok trending යන මෙන්න මේ වගේ වීඩියෝස් හදාගන්නේ කොහොමද කියලා දැනගන්න පහළ තියෙන subscribe button එක press කරලා දැම්ම channel එකත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න, නොදන්න යාළුවෙකුට දැනගන්න අනිවාර්යයෙන්ම share කරන්න. අපේ WhatsApp, Facebook, TikTok follow කරලා නැත්නම් පහළ තියෙන links වලින් ගිහිල්ලා ඒවත් follow කරන්න කියලා කියනවා. හරි ඉතින් මේ වගේ තවත් අලුත් තාක්ෂණික වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මම ලක්ෂාන්.